සරණයි. කිරණ ටීවී ගෙනෙන විශේෂ පෝදින විකාශයත් සමගයි ඔබ අප සම්බන්ධ වී සිටින්නේ. දුමින්දා ගමනේ සිදු වසරේ අවසාන පොහෝ දිනය වන උඳුවප්පුර පසළොස්වක පොහෝ දිනය අදයි. ශාසන ඉතිහාසය තුළ ඉතා වැදගත් සිදුවීම් රැසක් උඳුවප්පුන් පොහෝ දිනේ මුල් කර ගනිමින් සිදු වී තිබෙනවා. අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ඉල්ලීම පරිදි අනුලා දේවී ඇතුළු 500ක් කුල කාන්තාවන්ට පැවිදි බව ලබා දී ලක්දිව කාන්තා මෙහෙණි සසුන ප්‍රතිෂ්ඨාපනය කිරීම අරමුණු කර ගනිමින් සංගමිත්තා මහරහත් තෙරණිය විජයශ්‍රී ජයශ්‍රී මහා බෝ සමිඳුන්ගේ දක්ෂිණ ශාඛාවද වැඩම කරවාගෙන ශ්‍රී ලංකාදීපයට වැඩම කරවා වදාළේ අදවන් උතුම් වූ උඳුවප්පුර පසළොස්වක පෝ දිනකදීය. සුමන සමන් දේවරඳුන්ගේ ආරාධනාවෙන් රහතන් වහන්සේලා 500ක් සමග සමනොල කන්දට වැඩම කළ ගෞතම මුනිදුන්ගේ වම් පාද ස්පර්ශයෙන් පූජනීයත්වයට පත් කළ ශ්‍රී පාදස්ථානයේ කරුණා කිරීම ආරම්භ වන්නේද අදවන් උඳුවප්පුන් පොහෝ දිනකයි. උඳුවප්පුන් පෝ දිනය හා සම්බන්ධව ශාසනික හා සමාජීය වශයෙන් සිදු වැදගත් සිදුවීම් ආශ්‍රය කර ගනිමින් බෞද්ධයින් වූ අපට එහි ඇති වැදගත්කම අවබෝධ කර ගැනීම සඳහා කෙටි ධර්ම දේශනාවක් ගෙනෙනු ලබන්නේ සුපුරුදු පරිදි අපගේ ගෞරවනීය ආරාධනාව පිළිගත් ලන්ඩන් බෞද්ධ විහාරයේ නායක ප්‍රධාන පූජ්‍ය බෝගොඩ සීලවිමල ස්වාමීන් වහන්සේ විසින්. ඔබ සෑම දිනකට මෙම ඓතිහාසික ලන්ඩන් බෞද්ධ විහාරස්ථානයේ සිට මේ මාසයේ පුරපසළොස්වක පොහොය දිනය වූ උඳුවප් පොහොය නිමිති කරගෙන ශාසනයේද ඒ වගේම ධර්මයේද වැදගත් අවස්ථාවක් සිහිපත් කිරීමටයි මා මේ වෙලාවේදී සූදානම් වෙන්නේ. අප ලංකා ඉතිහාසයේ තාම වැදගත් පොහොය දවසක් උඳුවප්පුර පසළොස්වක පොහොය දවස. ඔබ හොඳින් දන්නා පරිදි පොසොන් මාස පුරපසළොස්වක පොහෝ දිනේදී මහා මහින්ද රහතන් වහන්සේ ප්‍රමුඛ ධර්ම දූතයන් ලංකාවට බුද්ධ ධර්මය හඳුන්වා දුන්නා. මේ බුද්ධ ධර්මය හඳුන්වා දීමේ ප්‍රතිඵල හැටියට බොහෝ පිරිසක් මේ පැවිදි භාවයට පත් වුණා. ශාසනය ස්ථාවර වුණා. දේවානම්පියතිස්ස රජුව ඇහුවා මිහිඳු රහතන් වහන්සේගෙන් කොහොමද ශාසනය ස්ථාපිත කරන්නේ කියලා. ඒ අනුව පැවිදි භාවයේ මේ රටේ ඉපදිච්ච අය පැවිදි කරන්න ඕනේ කියලා පැවිදි භාවයට පත් කරනවා. මෙහිදී අනුලා බිසව ප්‍රමුඛ කාන්තා පිරිස මිහිඳු මහරහතන් වහන්සේගෙන් ඉල්ලා සිටියා කාන්තාවන්ද පැවිදි කරන්න කියලා. උන්වහන්සේ විනයානුකූලව කල්පනා කරලා කාන්තාවන් පැවිදි කිරීම සඳහා මෙහෙණින් වහන්සේලා ඉන්දියාවේ සිටින බව දන්වා ඒ මෙහෙණින් වහන්සේලා ගෙන්වා ගැනීමට දේවානම්පියතිස්ස රජුවන්ට දැනුම් දුන්නා. ඒ අනුව දෙවැනි පෑතිස්ස මහා රජතුමා එතුමාගේ මිත්‍රයෙකු දඹදිව ධර්මාශෝක රජුවන්ට පණිවුඩයක් යවලා සංගමිත්තා මහරහත් මෙහෙණින් වහන්සේ ප්‍රමුඛ මෙහෙණින් වහන්සේලා ලක්දිවට වැඩමවා ගත්තේ මේ උඳුවප් මාසයේ පොය දිනේදී. ඒ අනුව ලංකාවේ ජම්බුකෝල පට්ටන කියලා යාපන ප්‍රදේශයේ පිහිටි වරායකින් මේ සංගමිත්තා තෙරණිය ප්‍රමුඛ මෙහෙණින් වහන්සේලා 11 නමක් වැඩමවාගෙන ආවා බව දීපවංශයේ විස්තර කරලා තිබෙනවා. අපි පරණ වංශ කතාවක්. ඉතින් ඒ වගේම සංගමිත්තා තෙරණින් වහන්සේ සමග ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාඛාවක් වැඩමවාගෙන ආවා. අශෝක මහරජතුමා තමන්ගේ මිත්‍රයා වූ දේවානම්පියතිස්ස රජතුමාට ඊටාම වැදගත් ත්‍යාගයක් හැටියට ජීවමාන බුදුරජාණන් වහන්සේ හා සමානව මේ බෝධිරාජන් වහන්සේගේ දක්ෂිණ ශාඛාව මේ සංගමිත්තා තෙරණියට එව්ව බව අපි වංශ කතාවල සඳහන් වෙනවා.
ඊටාම ගෞරවයෙන් රජතුමා මේ බෝධිරාජයන් වහන්සේ මේ බෝධිසාකාව වැඩමවාගෙන මේ උඳුවප් පොය දවසේදී මහමෙවුන් අනුරාධපුර මහමෙවුනා උද්‍යානයේ රෝපණය කළා. එදා පටන් ජීවමාන බුදුරජාණන් වහන්සේ හා සමාන මේ බෝධිරාජාණන් වහන්සේ අප රටේ ජාතියට මුළු මහත් මේ ජීවත් වෙන සෑම දෙනාටම ආශිර්වාද කරමින් වැඩ සිටිනවා. මේ අනුව අපේ බෞද්ධයින්ට ලොකු සන්තෝෂයක් සතුටක් ආශිර්වාදයක් ලැබුණා. බුද්ධ රාජ්‍යයක් හා සමානව ලංකාව දියුණු වෙන්න පටන් ගත්තා. ආගමානුකූලව. ඒ අනුව මෙහෙණින් වහන්සේලා පැවිදි කරා. පළමුවෙන්ම අනුලා දේවිය මහණු කළා. ඒ අනුව අනෙකුත් භික්ෂුණීන් වහන්සේලා මේ ශාසනයේ දියුණු වෙන්නට පටන් ගත්තා. මේ අනුව ලංකාවේ කාන්තා විමුක්තිය ඇති වුණා. මේ ඊටාම් වැදගත් සිද්ධියක්. පසු කාලයේදී ලංකාවෙන් චීනයට පවා මේ භික්ෂුණීන් වහන්සේලා ගිහිල්ලා මේ භික්ෂුණී ශාසනයේ චීනයේ පිහිටව බව චීන වංශ කතාවල සඳහන් වෙනවා. ලංකාවේ මෙහිණි ශාසන පිහිටුවීමෙන් කාන්තාවන් තුළ විශාල ප්‍රබෝධයක් ඇති වුණා. ලංකාවේ බුද්ධ ධර්මයේ ප්‍රචලිත වෙන්නට ඊ타ත්ම ප්‍රබල හේතුවක් වුණා. එපමණක් නොව සංඝමිත්තා තෙරණින් වහන්සේ සමග 18ක් කලා ශිල්පීන් 18 වංශයක කුලයක කලා ශිල්පීන් ආවයි කියන එක වංශ කතාවේ සඳහන් වේ. ඒ අනුව ගෘහ නිර්මාණ ශිල්පීන්, එවැගේම ඉංජිනේරුවන්, කලාකරුවන්, චිත්‍ර ශිල්පීන්, නීතිය දන්න අය ආදි කොට ඇති නොයෙක් විදිහේ ශේෂ්ත්‍රයන්හි නිපුණතාවය දියුණු කරපු මේ කුල 18කට අයිති විවිධ ශිල්පීන් ලංකාවට පැමිණියා. ඒ අනුව තමයි ලංකාවේ ওই විශාල චෛත්‍ය රාජන් වහන්සේලා ඉදුණේ. ඒ වගේම ලෝවා මහා පාය වගේ මහා ප්‍රාසාදයන් ගොඩ නැගුණේ. ඒ වගේම මහා විශාල වාර කර්මාන්ත පද්ධතිය ගොඩ නැගුණේ. ඒ නිසා ලංකාවේ කෘෂි කර්මාන්තයේ දියුණු වෙලා ලංකාව සෞභාග්‍යමත් දේශයක් බවට පත් වුණා. මෙන්න මේ කරුණු කාරණා දිහා බලනකොට උඳුවප් පුරපසළොස්වක් දවස අප රටේ මිහිඳු මහ රහතන් වහන්සේ ගෙනෙන ලද ඒ ශාසනික කටයුතු සර්ව සම්පූර්ණ වුණ බවටත්, ඒ වගේම ඉන්දියාවේ දියුණුවට පැමිණ තිබුණු ඒ গুপ্ত සංස්කෘතිය, গুপ্ত ශිෂ්ටාචාරය ලංකාවට හඳුන්වලා දීලා ලංකාවේ කලා ශාස්ත්‍රය තුලද ආර්ථික ශාස්ත්‍රයේ තුලද කෘෂිකර්මයන්තේද විශාල දියුණුවක් සිද්ධ වුණ බව සන්තෝෂයෙන් සිහිපත් කළ යුතු අමරණීය පොය දිනයක් ලැබිලා තියෙනවා. ඒ නිසා ඔබ සෑම දෙනාටම මේ අවස්ථාවේදී මේ වර්ෂක අවසානයේදී ගෙවි යන්නා වූ මේ දෙසැම්බර් මාසයේ උඳුවප් පොය දවස්වල අපි ලබන්නා වූ නව වර්ෂයේ තාම වාසනාවන්ත අවුරුද්දක් වේවා. මේ තියෙන භයානක කොරෝනා ව්‍යසනයෙන් මේ රටවල් ලෝකේ නිදහස් වේවා. සියලු දෙනාටම තුන්වන්ගේ ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Today is UDUVAP Full Moon Poya Day, one of the significant days for Sri Lankan Buddhists. I am Kavish Ridmal Sanagiri from London Buddhist Vihara at Dhampasala. Lord Buddha became enlightened and became supreme bliss of Buddhahood under a bo tree in Buddha Gaya. King Dharmashoka's daughter, Theri Sangamitta, a lady monk, brought a sapling of that sacred bo tree to Sri Lanka and planted it in Anuradhapura 2,553 years ago. She started and was responsible for the Bhikkhuni Sasanaya Buddhist order of womanhood in Sri Lanka. Today, this full moon, Poya Day, is the last Poya for the year. New moon starts for a new year in 2021. 2020 has been a very difficult year for all, everywhere around the world. We experienced hardships and sufferings and overcame some of them.
According to Buddhist philosophy, this is the understanding of the Four Noble Truths. We practice mindfulness to be in the present moment and focus on what's happening in any given moment, including now. We feel we spend a lot of our time thinking either about the past or future. It is good to reflect upon the past and be responsible in future challenges and discover better ways to live happily. Mindfulness helps to concern and enjoy what we do in the present moment. This is the time to practice breathing technique, loving kindness, and bless everyone for good health and welcome a new year with gratitude. May you all be well and happy. Buddha Sarana. Mama Dylan Jailatke Atula Dasena Dhamme School. Nillahastale Vage Navala Kulu Rasanai Purahade Ras Vihidila Nilum Nidavate Manel Mal Pipi Lasanai Purahade Ras Vihidila Mal Visirila Vage Tarata Siri Lasanai Purahade Ras Vihidila Nillahastale Vage Navala Kulu Lasanai Purahade Ras Vihidila හිතෘ අතුලදස්සන විහාරයේ විහාරාධිපති පූජ්‍ය වඳුරුප කස්සප හිමියන් විසින් සමගිය පිළිබඳව ගෙනෙන කෙටි දහම් දෙසමක් වෙතයි දැන් අප යොමු වන්නේ. ශ්‍රද්ධා බුද්ධි සම්පන්න වාසනාවන්ත ගුණගරුක සදැහැති පින්නතුනි. සීත ඍතුවේ උඳුවක් පුර 15ක් පොහොය නිමිති කරගෙන කිරණ ටීවී ඔස්සේ විකාශනය වෙන විශේෂ පොහෝ වැඩසටහනට ඔබගේ ධර්මාවබෝධය පිණිස දහම් කරුණක් ගෙනහැර දක්වන්නයි මේ බලාපොරොත්තු වන්නේ. අප කාන්තිමත් සාන්තිනායක ලෝතුරු අමාමෑණී සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකවාසී සත්වයාට පතල මහා කරුණාවෙන් දේශනා කොට වදාළ මේ මිහිරි සද්ධර්මය අපි හැමදෙනාටම අතීතයටත් වර්තමානයටත් වගේම අනාගතයටත් බෙහෙවින්ම එදිනෙදා ජීවිතයට වැදගත් වෙන බොහෝ දහම් කාරණා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. එතන මේ බුදුදහම එහෙම නැත්නම් බුද්ධ දේශනාවන් නිර්මල දහමක් විදිහට තර්ක විතර්ක කරලා බොරුයි කියලා ඔප්පු කරන්න බැරි දහමක් විදිහට අද ලොවම පිළි අරගෙන තිබෙනවා. ඒ වගේම විද්‍යාත්මක කරුණු පවා බුදුදහම තුලින් සනාථ කරලා තිබෙනවා. එතකොට මේ සත්‍ය වචනය බුදුරජාණන් වහන්සේ සුත්ත නිපාතේ චූලවග්ග සූත්‍රයේදී දේශනා කරනවා ඒහි ඒකංහි සච්ඡං නදුතියමන්ති කියලා. මේ ලෝකේ පවතින්න පුළුවන් එකම සත්‍යයක් බව. ඒ අනුව බුදුරජාණන් වහන්සේ ලොවට සතුටින් ඉන්න කාරණාවක් විදියට මේ සමගිය අන්‍යෝන්‍ය සුහදතාවය පිළිබඳව දේශනා කොට වදාළා. මුලින්ම අපට බුද්ධ චරිතයේ සිහිපත් වෙන කතා පුවත තමයි වතුර එහෙම නැත්නම් ගඟක් උදෙසා තමන්ගේ
ඥාතීන් දෙපිරිසක් සටන් වදින වෙලාවේදී බුදුරජාණන් වහන්සේ එතනට වැඩම කරලා අහපු පැනය තමයි වතුරද වටින්නේ එහෙම නැත්නම් ඔබ දෙපාර්ශ්වයේ ඉන්න මේ මිනිස් ප්‍රජාවද වටින්නේ කියලා. ඒ වෙලාවේදී හැම දිනාටම පැහැදිලි වුණා වටින්නේ මේ මිනිස් ප්‍රජාව. එහෙමනම් ඒ අය නැති කරගන්නේ ඇයි නොවටිනා වතුරක් වෙනුවෙන්. ඒ යුද්ධය එතනින් කෙලවර වුණා. සාමය උදා වුණා. ඉතින් මේ සමගිය සහෝදරත්වය සුහදතාවය කියන එක අපේ ජීවිතවල ජය ගන්න බොහෝම වැදගත් කාරණාවක්. එදා වජ්ජීන් සමග වජ්ජීන්ව යටත් කරගන්න බැරි වුණේ ඒ අය තුල තිබුණු බොහොම වැදගත් කාරණාවන් නිසා. එතකොට වජ්ජීන් සතුටුව එක්කහ වුණා, සතුටුව සාකච්ඡා කළා, සමගිව සාකච්ඡා කළා. වැදගත්ම දේ තමයි සමගිව නැවත විසිර ගියා. අද බලන්න ජාතියක් විදිහට සිංහල ජාතියට අපට වෙලා තිබෙන අකරතැබ්බේ කුමක්ද කියලා. අපි සමගිව එකතු වෙනවා, සමගිව සමහර දේවල් සාකච්ඡා කරනවා. හැබැයි විසිර යන වෙලාවට අර මුලින් තිබුණු සමගිය නැහැ. සෑම ශේත්‍රයකම වගේ බැලුවොත් සමාජ තලයේ මොනවා හරි ගැටලුවක් ඇතුව එහෙම නැත්නම් ප්‍රශ්නාර්ථයක් ඇතුව තමයි සාකච්ඡාවන් නිමාවටපත් වෙන්නේ. එකගතාවයකට සමගියෙන් එන සිරිතක් අපේ ජාතිය තුල නැහැ. මිනිස්සු බලන්නේ හැම වෙලාවකම තව කෙනෙක් පාගන්න, තමන්ගේ තත්ත්වේ නැති වෙයි කියන එක, තමන්ගේ බලය නැති වෙයි කියන එක, තමන්ගේ පිළිගැනීම නැති වෙයි කියන කාරණාවත් එක්ක බොහෝ දෙනා කටයුතු කරන්නේ. ඉතින් එහෙමනම් මේ වෙලාවේදී කල්පනා කරගන්නට ඕන සමගියේ තියෙන වැදගත්කම. අප බෝසතාණන් වහන්සේ ඒ කාලයක වටකුරුළු නායකයෙක්ව ඉපදිච්ච වෙලාවේ තිරිසන් භවයක වටු ඇද්දෙක් තමන්ගේ පිරිවර එහෙම නැත්නම් මේ කුරුල්ලෝ අල්ලගන්න දැලක් කෙලනවා. ඉතින් දවසක් මේ නායකයා සමග මේ වටකුරුළු රංචුව මේ වැද්දාගේ දැලට අහු වෙනවා. බොහෝ දෙනා විවිධ මතිමතාන්තර කියලා අසමගිය තුලින් එක එක්කෙනා බැනවදින්න ගත්තා. එදා වටකුරුළු රංචුවේ නායකයා විදිහට බෝධිසත්වයෝ මොකද්ද සඳහන් කළේ? අපි හැමෝම එකතු වෙලා එක ශක්තියක් විදිහට මේ දැල අපි උස්සගෙන යමු, අපිට පුළුවන් කියන පණිවිඩය එදා ලොවට දුන්නා. ඒ අනුව සියලු දෙනාම මේ දැල අරගෙන ගිහිල්ලා උස ගහක රඳවලා එයාට නැවත ඒ වටු ඇද්දගෙන් කරදරයක් වුණේ නැහැ. ඒ වගේම සමගිය නිසා බලන්න අපි හැම දෙනාගේම මිදුල් වල ඉන්න කූඹි, කඩි, දිමියෝ වගේ සත්තු. එයා කොතරම් සමගියෙන් තමන්ට කෑම තියෙන කාලේ, සීතල කාලෙදී, වැස්ස කාලෙදී අනුභව කරන්න කෑම ටික එක්කව කරගන්නවද? පංගු බේරුවක් නැහැ. මම වැඩියෙන් මහන්සි වෙනවා. එහෙම නැත්නම් මගේ මුදල විතරයි වියදම් වුණේ, අනිත් කෙනා නිකන් බලන් ඉන්නවා කියලා කවුරුත් පස්ස ගහන්නෙත් නැහැ. ඒ වගේම කවුරුත් කැපී පෙනෙන්න යන්නෙත් නැහැ. ඉතින් ඒ තුලින් ඒ ප්‍රජාවට, ඒ සත්තුන්ට තමන්ගේ ජීවිත කාලෙම සතුටින් ආහාර පාන ලබාගෙන ජීවත් වෙන්න පුළුවන්කම ලැබෙනවා. එහෙමනම් පින්නතුනි, අපි කල්පනා කරලා බලන්න ඕන මේ සමගිය කියන එක මොනතරම් වටිනවද කියලා. විටක බුදුරජාණන් වහන්සේ අනුරුද්ධ මහරහතන් වහන්සේට දේශනා කොට වදාළි භික්ෂූන් අතරත ඇති වුණු ආරවුලක්, එහෙම නැත්නම් අසමගිය නිසා බුදුරජාණන් වහන්සේ වනයට වැඩම කරලා වනයේ ගත කළා.
ඒ වෙලාවේදී අනුරුද්ධ මහරහතන් වහන්සේට දේශනා කොට වදාළේ මේ අසමගි සම්පන්න භික්ෂූන් එක්ක ඉන්නවට වඩා තමන්ට බොහෝම සුවදායකයි, තමන්ට බොහෝම සිතට සහනයක් ගැනෙනවා වනී ජීවත් වෙන එක කියලා. ඉතින් සමගිය ගැන කතා කරනකොට පින්නතුනි මේ ලෝකේ තියෙනවා මුතු වර්ග 4ක්. එක් මුතු වර්ගයක් අපි කවුරුත් දන්නවා මුහුදේ බෙල්ලන්ගේ බඩේ ඇති වෙන මුතු. ඉතින් ඒවා බොහොම වටිනවා, මිලාදිකයි, ආභරණ ආයිත්තන් වලට ලබා ගන්න මුතු වර්ගයක්. ඒවා වටිනාකමක් තියෙනවා. ඒ වගේම දෙවෙනි මුතු වර්ගය ඇති වෙන්නේ ඒකට කියනවා අපි ගජමුතු ඇත්තුන්ගේ. මේ ගජමුතු තියෙන ඇතා හරිම ආඩම්බරයි, හරිම ගාම්භීරයි, වෙන කෙනෙකුට ලං වෙන්න දෙන්නේ නැහැ, පරිස්සම් කරනවා. ඇතාගේම දලයේ ඇතුලේ ඇති වෙන දල කැබලි කාලයක් තිස්සේ ඇතා දලය උස් පහත් කරද්දී උඩට පල්ලෙහාට ගිහිල්ලා ඒ දලෙන්ම පදම් වෙලා රවුම් විදිහට ඇති වෙනවා. ඒවා ගජමුතු බොහොම වටිනාකමක් උසුලනවා, හරිම දුර්ලභයි ගජමුතු කියන දේ. එවැගේම අපි මේ මිනිස් තලය තුල මිනිස්යා කියන පුද්ගලයා තුල මුතු වර්ග දෙකක් තිබෙනවා. සමගිය, සමාදානය, මෛත්‍රිය, කරුණාව, දයාව මේ දේවල් පදනම් කරගෙන ඇති වෙනවා මුතු වර්ගයක්. ඒ තමයි එකමුතු කියලා කියන්නේ. එවැගේම අසමගිය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, තව කෙනෙකුට තාඩන පීඩන කරන්න ඇති වෙන සිතිවිලි මේවත් එක්ක ඇති වෙනවා මුතු වර්ගයක්. ඒ තමයි කම්මුතු කියලා කියන්නේ. ජාතියක් විදිහට අපි එකමුතු වෙලා ඉන්නවද? එහෙම නැත්නම් ජාතියක් විදිහට ලෝකේ වඳ වී යන, ඉතා ශීඝ්‍රයෙන් වඳ වී යන ජාතියක් විදිහට විනාශ මුඛයට පත් වෙනවාද කියලා ඔබ හිතන්න බලන්න ඕන. අද ලෝකෙ මේ පවතින කොරෝනා රෝගෙත් එක්ක අපි කවුරුත් හිතුවේ නැහැ පින්නතුනි මෙවැනි දෙයක් ලෝකෙ කවදාවත් ඇති වෙයි කියලා. අපි රතන සූත්‍ර දේශනාව අහද්දී එදා මේ රතන සූත්‍ර දේශනාව දේශනා කරපු නගරය විශාලා මහනුවර තුන්බියක් ඇති වුණා කිව්වහම බොහෝ දෙනා ඒක සුරංගනා කතා විදියට එහෙම වෙන එකක් නැහැ කියලා හිතන්න ඇති. කියපු දේවල්, කතා කරපු දේවල් ඇති. නමුත් අද වෙලා තියෙන තත්ත්වය බලන්න. අද මිනිස්සුන්ට එංගලන්තේ සමහර වෙලාවට ඉදිරියේදී කෑම ටිකක්වත් හොයාගන්න බැරි විදිහට කෑමවල අසීරුතාවයක් ඇති වෙන්න පුළුවන් රට වහපු නිසාවෙන්. අපි දැක්කා කන්ටේනර් වල මිනිස්සුන්ට නැවත තමන්ගේ රටට මේ නත්තල් සමයේ තමන්ගේ රටට යන්න බැරුව බොහොම අසීරුව ඒ අය කන්ටේනර් එක ඇතුළේම නිරෝධානය වෙන්න සිදු වෙලා තිබෙනවා. මේවා අපි කවුරුත් හිතපු දේවල් නෙවෙයි. ඒ වගේම මිනිස්සු මේ වසංගත රෝග නිසා විවිධ කාලවලදී මේ වෛරස් එක පවා වෙනස් වෙන්න ගන්නවා. ඒ අනුව වෙනස් වුණු වෛරස් එක තුලින් මිනිස්සු බොහොම දුක් විඳිනවා. ඒ වගේම වේදනාව විඳිනවා, අසරණ වෙලා ඉන්නවා, රස්සාවල් නැති වෙලා, කන්න බොන්න නැති වෙලා, දරුමල්ලෝ එක්ක නිදහසේ එළියට පහළියට යන්න විදිහක් නැහැ. ඒ වගේම නිදහසේ එළියට පහළියට ගිහලා ඇවිදින්න විදිහක් නැහැ. හුස්ම ටිකක් ගන්න පුළුවන් කමක් නැහැ. හැමෝටම අද මාස්ක් එකක් දාගෙන එළියට බහින්න වෙලා තිබෙන්නේ. මේ විදිහට බැලුවහම ජීවිතේ මිනිස්සු ගොඩාක් අන්තසරණ වෙලා තිබෙන්නේ. මේ වෙලාවේදී අපි ජාතියක් විදිහට හැමෝම එකතු වෙලා සුහදව සමීපව හැම කෙනා සමගම කටයුතු කරන්න අදිටන් කරගන්නට ඕන. එහෙමනම් පින්නතුනි සමගිය කියන එක අපේ ජීවිතයට බොහොම වැදගත් දෙයක්. සමගියක් සමග හැම දෙනා සමගම බොහොම කරුණාවෙන්, දයාවෙන්, මෛත්‍රියෙන් කටයුතු කරන්න කියලා සියලු දෙනාටම සිහිපත් කරමින් කෙටි දේශනාව අනුශාසනාව මෙතනින් නිමාවට පත් කරනවා. සැමට සම්මා සම්බුදු සරණ ලැබේවා. ඒ වගේම ලබන්නා වූ 2021 වර්ෂය සියලු දෙනාටම සියලු දුක්ඛම් කටළු කරදර බාධක වලින් තොර සෞභාග්‍ය සම්පන්න සැපවත් වාසනාවෙන් පිරි සියලු සිතුම් පැතුම් මිටුවන නිරෝගී සම්පත්තියෙන් පිරි සුබම සුබ නව වසරක් වේවා කියලා සැමට ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. බුද්ධ
සරණේ සිරස දරාගෙන ධම්මං සරණේ සිත පහදාගෙන ධම්මං සරණේ සිත පහදාගෙන සංඝං සරණේ සිවුරු දරාගෙන සංඝං සරණේ සිවුරු දරාගෙන ඉඤ්ඤායි තුන් සරණියදහාගෙන බෞද්ධයන්ගේ පූජනීයත්වයේ කේන්ද්‍ර ස්ථාන වලින් එකක් වන උතුම් ශ්‍රී පාද ස්ථාන වන්දනාව ආරම්භන්නේ දෙසැම්බර් මාස යෙදෙන උඳුවප් පොහොය දිනයෙන්. එසේ ආරම්භන සිරිපා කරුණා සමය මැයි මාස වෙසක් පොහොය දිනයෙන් අවසන් වෙනවා. සමනලගිර ශ්‍රී පාදයේ පිළිබඳව මහා වංශය, දීප වංශය, චූල වංශය, රාජාවලිය සහ දඹදෙණි යුගයේ ලියවුණු සමන්ත කූට වර්ණාවේද පැහැදිලි ලිඛිත සාක්ෂි දක්ව ගන්නට පුළුවන්. කෝට්ටේ යුගයේ ලියවුණු සැලරිනි සංදේශයේ සමනල කන්ද පිළිබඳව හැඳින්වුවේ මෙන්න මේ විදියටයි. සුරරද සමන් සමගින් සුරගෙන එවර පැහැනද මදාරා පරසතු මල්පතර කරපුද වඳින රැඳිමුනි සිරි පාතඹර සකිසඳ පෙනේ සමනොල ගල නැගෙනහිර. බුදුරජාණන් වහන්සේ සමනොල කන්දර වැඩම කරන අවස්ථාවේදී තමන්ගේ සිවුරේ ඉරුණු තැන් මසාගත් ස්ථානයේ හැටියටයි ගෙත්තම් පාන හඳුනන්නේ. මුලින්ම සිරිපා කරුණා කරන කෝඩුකාරයෝ මෙතනට ඉදිකටු නූල් ගෙනල්ලා ගෙත්තමක් කරලා තමා ඉහළට කරුණා කරන්නේ. සිංහල බෞද්ධ ජනතාවගේ අප්‍රමාණ ගෞරවයට වන්දනාවට පාත්‍ර වුණු දෙවි කෙනෙක් විදියට සුමන සමන් දෙවියන්ව හඳුන්වන්න පුළුවන්. සමන් දෙවිඳුන්ගේ පිහිටෙන් සිරිපා කරුණා කරන සිංහල බෞද්ධයා ඒ වන්දනා ගමනේ හිඟක් තැන්වලදී සමන් දෙවියන්ගේ ගුණ වර්ණනා කරනවා, පිහිට අය දෙනවා. මෙන්න මේ විදියට සමන් දෙවියන්ව මතක් කරනවා. ශාසන බාර වූ විෂ්ණු දෙවියනේ, මේ හිම බාර වූ සමන් දෙවියනේ, දොසක් තිබුණමුත් දුරලා හරිනේ, බදින්න යන්නට අවසර ලැබනේ. හිමගත වර්ණ කියන කෘතිය ඇති ඒ කවියෙන් කියවෙන්නේ බුදු සසුන බාර වෙලා තිබුණු විෂ්ණු දෙවියන්ගෙනුත් මේ හිම බාර වෙලා තිබෙන සමන් දෙවියන්ගෙනුත් සිරිපා කරුණා කරන්න අවසරය ලබා ගන්න ආකාරයයි. ශ්‍රීපාදයේ පිළිබඳව කවි මෙන්ම විශාල ගීත ප්‍රමාණයකුත් රචනා වෙ තිබෙනවා. ඉතින් එවන් එක් ගීතයක් වෙතයි දැන් අප යොමු වන්නේ. සිරිපාදේ සමනල කන්ද පෙනේ ආලෝකය සමන් කුලේ අඟපානේ මාවන දියා බලා සුදුරිදී කඳන් නමුවේ. සිරිපාදේ සමනල කන්ද පෙනේ ආලෝකය සමන් කුලේ අඟපානේ මාවන දියා බලා සුදුරිදී කඳන් නමුවේ.
Saranai. My name is Ronal and I am from ඩසටහන Damasco. Today I'm going to talk about Shripada. Shripada is a conical mountain 7,360 feet high, soaring clear above the surrounding mountain ranges. The holy mountain Shripada is also known as Samantakuta, Samanhela, Samangira, Samanulakanda and Samanulagera. It is believed that the first person to discover the sacred footprint was King Valagambahu at about 100 BC, while he was in hiding in the mountain wilderness to escape the marauding Cholians. The first to climb the mountain was King Vijaya I, followed by several subsequent kings. King Parakramabahu II, who ruled Dambadenya, visited the peak in person during his reign. King Veera Vikrama set up the Dolos Mahe Pahana in 1542. King Vimala Dharmasurya constructed a silver umbrella over the footprint. The pilgrimage usually takes place from December, UDUVAP full moon Poya day, to May, Vesak full moon Poya day, which is the dry season just before the southeast monsoon breaks. The open semester begins with the removal of the statues of the god Saman, the replica of his divine white elephant and other sacred items to the summit, which is lying secured at the Galpatawela Raja Mahavihara at Palmadulla, built by King Kirti Sri Raja Singha. On the route, the procession stops at the Mahasaman Devale in Ratnapura, invoking the blessings of Saman for a trouble-free journey. During this open semester, pilgrims ascend the mountain to pay homage to the sacred footprint, which is considered holy by the Buddhists. The Mahavansha tells us how the sacred footprint was imprinted by the departing Buddha on his third visit to Sri Lanka by invitation of the god Saman. There is a river, the Sita Gangula, that separates the peak from the surrounding mountain range, in which pilgrims take a ceremonial bath of cleansing and change into clean clothes before crossing over a bridge to the sacred mountain itself. The great desire of every pilgrim is to reach the peak before dawn so that they can witness the glorious spectacle of the sunrise, Era Selwaya, and thereafter perform their religious rites. The two historic paths to the summit are the Hatton path via Maskelia and the Ratnapura path via Kuruwita. The splendid view of the tropical wilderness with its hills, dales and plains, all luxuriantly wooded, bounded by blue mountains, clouds resting on low ground and a brilliant sky overhead adds to the panorama of the island. The charms of the prospects are heightened by the coolness and freshness of the air, and by the animation of the scene produced by the singing of the birds, in addition to the harsh cries of the wild peacocks and the jungle. Sri Lanka's world-famous holy mountain is once again the attraction, where devotees from all parts of the country engage in the annual pilgrimage. Their voices echo and re-echo from their innermost hearts in the cold, clammy atmosphere, with resounding voices shouting Karunawai as they ascend or descend. In the crisp air and sunshine, hordes of butterflies swarm the historic mountain as it were in company with the pilgrims. Yellow and white butterflies and dual-coloured varieties merge with the greenery of the sacred peak as they too pay homage to the sacred footprint. Theruwan Saranai. ඉරෙන් පවා වැඳුම් ලබා සක්වල පතලයි හිතෙන් පවා වඳිම් වඳිම් හිත්වල සුවයයි පිනෙන් මවා පෙනෙන්නේ බුදු හිමි පාමුලයි දිනෙන් හෙටත් රැකගනුමැයි සමනොල මහසෑයයි ඉරෙන් පවා වැඳුම් ලබා සක්වල පතලයි හිතෙන් පවා වඳිම් වඳිම් හිත්වල සුවයයි පිනෙන් මවා පෙනෙන්නේ බුදු හිමි පාමුලයි දිනෙන් හෙටත් රැකගනුමැයි සමනොල මහසෑයයි කෙලෙස්
කසල මල බැහැර කරන්නයි විසල් කුසල් දම් රැස් කරගන්නයි කරුණාවෙන් කරුණා කරගන්නයි කසල හලා බිම නොම කෙලෙසන්නයි අසිරි සුරකිමු සමනොල අසිරි සුරකිමු සමනොල ගෙනාදයක් වෙතොත් කෙලෙස් අකුසල් හැර තබා යන්න පාමහසෑ බිමනිසරු කර මන්නා හිතින් තේවී සම්බුදු සිරිපාමුල වැටි වඳිමු නොකිලිටි කර පින්බිම සමනොල අසිරි සුරකිමු සමනොල අසිරි සුරකිමු සමනොල වදන් පවා පිරිසිදු කර සීතල ගඟුලේ වරෙන් කෝඩු ගෙත්තම් කර ගෙත්තම් පානේ ලොවෙන් මුතුන් වන්දනාව යනනා කාලේ නොයන් කිලිටි කර පින්බිම මේ සිරිපාවානේ අසිරි සුරකිමු සමනොල අසිරි සුරකිමු සමනොල අසිරි සුරකිමු සමනොල අසිරි සුරකිමු සමනොල Today I will be talking about Ruanvellisaya. Ruanvellisaya was built in 140 BC by King Dutugamene, who at that time won a war against King Elar, who was a dictatorship in Sri Lanka. The Ruanvellisaya is 2,159 years old, which is a fascinating fact, and surprisingly the building is still not destroyed. What makes this place so important is that 2/4 of Buddha's relics are enshrined there, which is the largest collection of his relics anywhere to be found in the world. This place is also one of the Solosmastana and the Attamastana place where Buddhists still believe are the places Buddha had visited during the 3 times he had come to Sri Lanka. The crowning ceremony of Ruanvellisaya took place on the Pusam Full Moon Day in 1940, and this is the most venerated stupa in Sri Lanka, and its history occupies a considerable space. Unfortunately, King Dutugamene passed away when the great stupa was only partially completed, as his son Saliraja Kumara was the one who finished the stupa after he died. Ruanvellisaya was also known by many other names such as Mahatupa, Ruanvellisaya, Swarnamali Chetiya, Ratnamali Dagoba. I suggest every Buddhist should visit Ruanvellisaya.
Thank you for listening, Buddha. Bahudeva manusacha mangalani achinchayum akankamana sottanam bruhi mangalamuttamam asevanacha balanam panditanancha sevana puja cha pujaniyanam etam mangalamuttamam patirupa desavasocha pupecha kata punyata atta samma panidicha etam mangalamuttamam pahusakkam cha sippam cha vinayo cha susikito subhasita cha yavacha etam mangalamuttamam mata pitu upattanam puttadarasa sangaho anakula cha kammanta etam mangalamuttamam danancha dhammacharyacha natakhanancha sangaho anavajjani kammani etam mangalamuttamam sadhu sadhu sadhu. Teruvan Saranai. My name is Elisha Munasinghe and I'm from Atula Dasana Dhamma School. Today I'm going to sing a song. The singer is Pandit W.D. Amaradeva and the lyrics are by Mr. W.A. Abhayasinghe. අඩවන් වූ දෙනෙතින් ගලනා මෙත් මුදිතා කරුණා දාරා අඩවන් වූ දෙනෙතින් ගලනා මෙත් මුදිතා කරුණා දාරා තෙමා තෙමා හඩගලා ගලා යන ලොහු දුර්ගුණ මහිනේ මාමෙවුනායනේ සමාධි බුදු පිළිමේ අඩවන් වූ දෙනෙතින් ගලනා මෙත් මුදිතා කරුණා දහරා පිරිතිරි යන මාවතුරක්සේ ගලා හැලෙන සියල් ගඟුලක්සේ ඉමන්නිවා ලනමේ භවකතරේ නිවන් සදා ලන බුදු ගුණ මහිමේ මාමෙවුනා උයනේ සමාධි බුදු පිළිමේ අඩවන් වූ දෙනෙතින් ගලනා මෙත්
මුදිතා කරුණා දහරා අඩවන් වූ දෙනකින් කලනා නැත් මුදිතා කරුණා දහරා තෙරුවන් සරණයි. කිරණ ටීවී ගෙනෙන දහම් කිරණ විශේෂ පෝදින වැඩසටහනේ මූලිකම අරමුණ වන්නේ මව්බිමෙන් ඈත්ව දිවිගෙවන දූදරුවන් හා වැඩිහිටියන්ට නිවැරදි දහම් කරුණු ලබා දෙමින් බෞද්ධ දර්ශනය තම ජීවිතයට සමීප කරගන්නේ කෙසේද යන්න පිළිබඳව පැහැදිලි දැනුමක් ලබා දීමයි. එහි තවත් එක් පියවරක් ලෙස විදේශගත වුවත් දහම් පාසල් අධ්‍යාපනය ලබන දූදරුවන් වෙනුවෙන් සූත්‍ර පිටකයේ සඳහන් තවත් එක් වැදගත් සූත්‍රයක් වන සතිපට්ඨාන සූත්‍රය ඇසුරින් සැකසුණු අධ්‍යාපනික කෙටි ධර්ම දේශනාවක් ගෙනෙනු ලබන්නේ අපගේ ගෞරවනීය ආරාධනාව පිළිගත් ලන්ඩන් බෞද්ධ විහාරයේ විහාරවාසී පූජ්‍ය කළුගමුවේ කස්සප ස්වාමීන් වහන්සේ විසින්. May the noble triple gem bless you all. On this very important full moon poya day, as you all join this full moon day program, I am going to share with you some dharma based on another important discourse from the Tripitaka. This is the last full moon day of the year and also one of the most important full moon days. We celebrate many important events in the Buddhist history. So this important day, we can contemplate on the Dhamma in a series of short Dhamma discourses, short Dhamma sermons. I have been sharing with you some of the most important suttas from the Buddhist canon, from the Tripitaka. Today I have chosen again another important and also well-known sutta from the Tripitaka, from the Sutra Pitaka. Today I am going to be talking about Mahasatipatthana Sutta, the discourse on the foundation of mindfulness. When you hear this name, you know Satipatthana Sutta takes a prominent place amongst the many discourses preached by the Buddha. When it comes to Satipatthana Sutta, it teaches the core teachings of the Buddha, the meditation, the mindfulness, and also the Four Noble Truths. Therefore, this sutta is very well known. And also, many of our practitioners must have read and studied this sutta. And also, there's another reason why I chose this sutta. I know lots of Dhamma school children join this program and watch this. The diploma class, the diploma students have a syllabus to follow in this year. And this Satipatthana Sutta is their first topic. So I am going to concentrate on that too. They can learn by listening to this sermon about their topic, Satipatthana Sutta. They must have already done this sutta in their Dhamma schools as a lesson, but still you can gain some knowledge and revise your knowledge, what you have already learned. Okay, let us see this. What is the importance of this Satipatthana Sutta? First, we will see where this sutta is recorded. Actually, there are two suttas by the same name in the Tripitaka, in the Sutra Pitaka. One sutta is in Digha Nikaya amongst the long discourses, and the other sutta is in Majjhima Nikaya amongst the middle length discourses. So in Majjhima Nikaya, Satipatthana Sutta is recorded as the sutta number 10, the 10th sutta, and also in Digha Nikaya this is recorded as the sutta number 22, 22nd sutta. Why there are two suttas? Well, there's a very slight difference between these two suttas.
Majjhima Nikaya, you know, Majjhima Nikaya is the collection of the middle length discourses, and the Digha Nikaya is the collection of the long discourses, the lengthy discourses preached by the Buddha. So this sutta has two versions. In Digha Nikaya Sutta, there is a lengthy description or in detailed analysis of the Four Noble Truths, whereas in the Majjhima Nikaya Sutta, this part is omitted. There's no in detail description or explanation about the Four Noble Truths in the Majjhima Nikaya Sutta. Therefore, the Majjhima Nikaya Sutta is the concise version of the Satipatthana Sutta, whereas in the Digha Nikaya Mahasatipatthana Sutta, you have more information, more detail about the Four Noble Truths. So this is the difference. So this is the reason why there are two suttas in the Sutra Pitaka, one in Majjhima Nikaya and one in Digha Nikaya. And this sutta, as I mentioned earlier, this is one of the most important and very valuable suttas. And this is all about the meditation. When you hear the word meditation, we know this is one of the core teachings in the Buddha Dharma. When it comes to meditation, there are two parts of it: insight meditation and concentration meditation. Concentration meditation is called Samatha Bhavana, and the insight meditation is called Vipassana Bhavana. In this Satipatthana Sutta, main focus is given to insight meditation, but also concentration meditation is also explained in this sutta. So it deals with both these types, concentration as well as insight meditation. Concentration meditation or samatha meditation is not a unique teaching to the Buddha Dharma. It has been, or it was taught in other religions or in other doctrines too, the concentration, samatha meditation. But the vipassana meditation, the insight meditation, is unique to the Buddha Dharma. It is the Buddha's unique teaching, and it was discovered and introduced to the world by the Buddha. Therefore, the vipassana or insight part is unique to the Buddha Dharma. So in this sutta, the prominent place is given to vipassana, but the concentration is also explained in this sutta. So this sutta is very advanced and also very profound sutta. We might not be able to talk about the entire sutta in this short sermon. I am going to give you an introduction only today, and I will explain and I will talk about more about this sutta in the next full moon day program too. Okay, so this is called the foundation of the mindfulness. So mindfulness, you know, one of the most important terms that we have been using and also we have been practicing too. So when it comes to mindfulness, this sutta is called the foundation of mindfulness. So according to this sutta, there are these four foundations on the mindfulness. One is called Kayanupassana, the contemplation of body. The other one is called Vedananupassana, contemplation of feeling. The third one is called Chittanupassana, contemplation on mind. And also the final one, the fourth one, is called Dhammanupassana, contemplation on mental objects. So these four foundations are explained in detail in this sutta. And under all these four, there are different and various types of meditation exercises given and recommended in this sutta. Therefore, this sutta is, as I said, a profound and very advanced teaching of the Buddha. So, at the beginning of this sutta, Buddha says, this sutta is, or this teaching, well, before that, let me tell you where this sutta was preached by the Buddha. So, this sutta Buddha preached to a group of bhikkhus, group of monks, in the city called, in the province called Kuru, or Kuru kingdom, in a market town called Kammasadhamma. Addressing a group of monks, Buddha preached this sutta. So at the very beginning of the sutta, Buddha says, O bhikkhus, this is what I am going to teach you today, is the direct way to the liberation, is the direct way to end the suffering, is the direct way
to the purification of beings. So therefore this sutta is very important. So from these words of the Buddha we can see how important and how profound and advanced is this sutta. So with this introduction, I am going to end today's short sermon, and as I promised, I will continue this short sermon or to talk about more this sutta in our next full moon day program. So join us and listen to this sutta. And in advance you can read, if you haven't read it, you can read this sutta. This is recorded, as I said, in two places. You can either read the Majjhima Nikaya, the middle length discourse, sutta number 10, or you can read Digha Nikaya, sutta number 22. And we will look at this sutta in detail in our next short Dhamma sermon. Until then, I wish you all, may you all be well, happy and peaceful. Teruvan Saranai. Saranai. My name is Sanut Netaka. I am from London Buddhist Vihara Dhamma School. Today I am going to talk about Dhammapada, the reward of good deeds. Matta Kundali, the son of Misa, died after paying his respect to the Buddha and was reborn in heaven. Later he came and showed his father the reward of good deeds, and his father was converted. The Buddha explained the matter with this verse. Mano pubbang gama dhamma, mano setta manomaya, manasase pasannena, basativa karotiva, tato nam sukkamang veti, chayava anapayini. Mind precedes thoughts. Mind is their chief. Their quality is made by mind. If with pure mind one speaks or acts through that happiness, follows one like shadow which does not depart. Buddha Saranai. Significance of UDUVAP Full Moon Poya. UDUVAP Full Moon Day takes place on the 9th month in the Sinhalese calendar, which is December, the 12th month in the Western calendar. UDUVAP Full Moon Day celebrates the arrival of the bo tree sapling in Anuradhapura, brought by Emperor Ashoka's daughter Sanghamitra from India. The Buddha is said to have gained enlightenment by meditating beneath the Bodhi tree in Bihar, India. In the 3rd century BC, Sanghamitra Theri, who was the daughter of Emperor Ashoka, brought a sapling from the Bodhi tree in Sri Lanka, who arrived on UDUVAP Poya Day. The sapling was planted in 288 BC by King Devanam Piyatissa in the Mahamiwan Park in Anuradhapura, where it still grows to this day, which makes this the oldest living tree planted by humans in the world with a known planting date. There is no spot in Anuradhapura which is more sacred than Jayashri Mahabodhi. It is respected by Buddhists all over the world, and every year thousands of devotees come to Anuradhapura on UDUVAP Poya Day. This is the significance of UDUVAP Poya Day. Mangalya Priti
ජය මංගලානි හෙළදෙරණ ජන ජයතු ජය මංගලානි බුද්ධානුභාවේන සිත්නෙත් පහන් වී මෙත්මල් පිපිලා මුදිතා ජලසේ නම්මා ප්‍රවාල උතුරා රශ්මිමාලා හෙළදෙරණ ජන ජයතු ජය මංගලානි හෙළදෙරණ ජන ජයතු ජය මංගලානි බෘංගාවලීරාව ප්‍රතිරාව නංවා බණ්ඩා ප්‍රශංසා ජයකේතු කේලි දසතින් ගලා ශීර පායාසදාරා හෙළදෙරණ ජන ජයතු ජය මංගලානි හෙළදෙරණ ජන ජයතු ජය මංගලානි බුද්ධානුභාවේන සිත්නෙත් පහන් වී මෙත්මල් පිපිලා මුදිතා ජලසේ නම්මා ප්‍රබාලෝතුරා රශ්මිමාලා හෙළදෙරණ ජන ජයතු ජය මංගලානි හෙළදෙරණ ජන ජයතු ජය මංගලානි අතුලදස්සන දහම් පාසලේ ප්‍රධානාචාර්ය ශාස්ත්‍රවේදී බණ්ඩාර වන්නක මහතා විසින් ගෙනෙන කෙටි දහම් පණිවිඩයක් වෙතයි දැන් අප යොමු වන්නේ. ආයුබෝවන් ශ්‍රද්ධාවන්ත පින්වතුනි, කිරණ මාධ්‍ය ජාලය තුළින් ඔබ නැවත හමුවීම පිළිබඳව ඉතාමත් සන්තෝෂ වෙනවා. පොහොය දිනය නිමිති කොටගෙන මෙම පින්වතුන්ට අද මා පැහැදිලි කර දීමට බලාපොරොත්තු වන්නේ මජ්ක්‍ධිම නිකාය මූලපරියාය වර්ගයට අයත් වත්ත සූත්‍රය පිළිබඳව. මේක ඉතාම සරල විදිහට බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරලා තියෙනවා. වත්ත සූත්‍රය පිළිබඳව අපි කතා කරනකොට පින්වතුනි, මේ සූත්‍රය බුදුරජාණන් වහන්සේ වස්ත්‍රයකට උපමා කරලා තමයි මේක දේශනා කරලා තියෙන්නේ. හරිම වැදගත් වෙනවා ගිහි පැවිදි දෙගොල්ලටම මේ සූත්‍රය. මෙයින් සාරාංශ වශයෙන් කීවොත් සිත කිලුටු වෙන ආකාරය පිළිබඳව තමයි මේකෙන් දේශනා කරලා තියෙන්නේ. කිලිටු වූ මල බැඳුණු ඇඳුමක් අපි අරගෙන ඒකට සායම් දාලා ඒක ප්‍රබෝධමත් කරගන්න හදනවා, ලස්සන කරගන්න හදනවා. කිලිටු වූ මල බැඳුණු වස්ත්‍රයක් අපි කොපමණ සායම් පාට වර්ග දාලා ඩයි කරන්න හැදුවට ඒක කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වෙනුවට පිරිසිදු වස්ත්‍රයක් අරගෙන මේ පිරිසිදු වස්ත්‍රය අපිට ඕන ආකාරයකට ඕනම විදිහකට පාට කරගන්නට පුළුවන්, ඩයි කරගන්නට පුළුවන්. අන්න ඒ වගේ අපේ සිත කිලුටු වෙන්නේ කොයි ආකාරයෙන්ද කියන එක තමයි බුදුරජාණන් වහන්සේ මෙතනදී දේශනා කොට වදාළේ. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා, මහණෙනි, සිත නොකිලිටු වූ කල්හි සුගතිය පැමිණේ. සිත අපිරිසිදු කරන කල්හි දුගතියට පැමිණේ. එතකොට අපි බලමු සිත අපිරිසිදු කරන පාප ධර්මයෝ කවුරුද කියලා. මම මේ පින්නතුන්ට ඊටාම ඉක්මනින් මේ කාරණය පැහැදිලි කරලා දෙන්න. සිත අපිරිසිදු කරන ප්‍රධානම කාරණය තමයි අවිද්‍යාව. ඒ කියන්නේ ලෝභකම, විෂම ලෝභය. තමන් සතු දේ කිසිම කෙනෙකුට දෙන්නට තමන්ගේ සිත පෙළඹෙන්නේ නැහැ.
ඒක අපිට ඕන විදිහකට ගන්නට පුළුවන්. භික්ෂුන් වහන්සේට දන් පැන් පිළිගැන්වීමට හෝ වේවා, නෑදෑ හිතු මිතුරන්ට හෝ වේවා, පවුලේ උදවියට හෝ වේවා. ඒ ලෝභය දුරු කර ගැනීමට හිත තමන්ගේ සිත සලසා දෙන්නේ නැහැ. මේ නිසා අවිද්‍යාව මගින් අපේ සිත අපිරිසිදු වෙනවා. ඊළඟට තමයි ව්‍යාපාදය කියලා බුදුරජාණන් වහන්සේ දෙවෙනි කරුණ දේශනා කොට වදාලා. ව්‍යාපාදය කියන්නේ අනුන් නසනු කැමැත්ත. අනුන් නසන්න, අනුන්ට හිංසා කරන්න, පීඩා කරන්න, දොස් නගන්න අපේ සිත පෙළඹෙනවා. එතකොට අවිද්‍යාව වගේම ව්‍යාපාදය මගිනුත් අපේ සිත කිලුටු භාවයට පත් වෙනවා. ඊළඟ කාරණේ මේ පින්නතුන් දන්න කාරණය. ක්‍රෝධය. ක්‍රෝධය සිත අපිරිසිදු කරනවා. ක්‍රෝධය ඇති වෙන්න පුළුවන් නොඑක ආකාරයේ විදිහෙන් සිත තුළ. ඒ කියන්නේ ක්‍රෝධය නැමැති පාප ධර්මය විසින් අපගේ සිත අපිරිසිදු කරනු ලබනවා. ඊළඟ කාරණේ උපනාහය. උපනාහය හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ පින්නතුනි බැඳගත් වෛරය. මේ පින්නතුන් දන්නවා මේ පින්නතුන්ට ගොඩක් අත්දැකීම් තියෙනවා. සමාජයේ ජීවත් වෙනකොට බැඳගෙන වෛර බැඳගෙන ඉන්නවා. ඉඩ කඩම් වලට නඩු කියාගෙන, සහෝදර සහෝදරියෝ ඉඩ කඩම් වලට නඩු කියාගෙන නොයෙක් ආදී වශයෙන් ඒ වෛරය බැඳගත් විදිහට අරගෙන ගිහිල්ලා හිංසා පීඩා සිදු කරන අවස්ථා අපිට දකින්නට පුළුවන්කම ලැබෙනවා. එතකොට හිත අපිරිසිදු කරන ඊළඟ කාරණේ හැටියට උපනාහය එහෙම නැත්නම් බැඳගත් වෛරය බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. තව වැදගත් කාරණයක් තියෙනවා. මක්ඛය. මක්ඛය කියලා කියන්නේ පින්නොත්තට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ අනුන්ගේ ಗುಣ මැකීම. කිසිම හොඳක් කියන්නේ නැහැ. දෙමව්පියන්ටවත් හොඳ දෙයක් කළොත් දරුවෝ හැටියට හොඳක් ප්‍රකාශ කරන්නේ නැහැ. උඹලා අපිට මොනවාද කළේ කියලා තමයි අන්තිමට දෙමව්පියන්ගෙන් දරුවෝ අහන්නේ. නෑද හිත මිතුරන් යාළුවන් කිසියම් හෝ කෙනෙක් වේවා. හොඳ දෙයක් කරනවා නම් අපි ඒ දේ හොඳ දේ හැටියට දකින්නට පුරුදු වෙන්න ඕන. නරක දෙයක් කරනවා නම් අපි ඒ දේ නරක දෙයක් හැටියට දකින්නට පුරුදු වෙන්නට ඕන. එතකොට මක්ඛය සිත කිලුටු කරන පාප ධර්මයක් හැටියට තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඊළඟට පින්නතුනි පලාසය. පලාසය කියලා කියන්නේ මොකද්ද? තමන් නීචව සිටමින් උසස් පුද්ගලයන් හා තමා සමාන කිරීම. පස් පවින් වැළකීලා ඉන්න හොඳ මිනිසුන් තමන් පාප ධර්මවල නියැලලා සිටමින් තමනුත් ඒ ගණයට වැටෙනවා කියලා උදම් ඇනීම තමයි පලාසය කියලා කියන්නේ. එතකොට එහෙම කරන පුජ්‍යලෙක් සමාජයේ ජීවත් වෙනවා නම් එයාගේ සිත සම්පූර්ණයෙන්ම කිලුටු වෙලා කියන එක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඊළඟ කාරණේ පින්නතුනි ඊර්ෂ්‍යාව. අනුන්ගේ සම්පත් නොඉවසීම. ඊර්ෂ්‍යාව. මේක ඕන ආකාරයෙන් දන්න. කිසියම් කෙනෙක් ඇඳුමක් ඇඳුවොත් ඊර්ෂ්‍යා සහගතව. කිසියම් කෙනෙක් වාහනයක් ගන්නවා නම්, ගෙයක් මිලදී ගන්නවා නම්, හොඳට කාලා බීලා ඇඳලා ඉන්නවා නම් මිනිස්සු තුළ ඇති වෙනවා ඊර්ෂ්‍යාව. කියලා තමයි ඊට පස්සේ පටන් ගන්න. ඔය ඕවා කරලා තියෙන අර ව්‍යාපාරය කරලා කුඩු විකුණලා තමයි ඕවා කරලා තියෙන්නේ. නැත්තම් ඔය ඇත්තොන්ට කොහෙද ඔච්චර සල්ලි කියලා තමන් තුළ ඊර්ෂ්‍යාව පෝෂණය කරනවා. එතකොට මේ ඊර්ෂ්‍යාව පෝෂණය කිරීමත් පින්නතුනි සිත කිලුටු කරන පාප ධර්මයක් හැටියට තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. මේවා ඊටාම සරල කරුණු තමයි අපගේ ජීවිත හදාගන්නට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ වත්ත සූත්‍රයේ ආශ්‍රයෙන්. ඊළඟට මසුරුකම්. දැන් මේ පින්නතුන් අහලා තියෙනවනේ මසුරු සිටානෝ ගැන බුදුරජාණන් වහන්සේගේ කාලේ ජීවත් වෙච්ච තනාග තියෙන අර දිය බුබුලක් හා සමානව ප්‍රමාණයක්වත් කිසියම් කෙනෙකුට දෙන්නේ නැහැ. මසුරු කම ඇති කරගෙන ජීවත් වෙනවා. එතකොට අපේ සිත තුළ මසුරු කම ඇති කරගන්නවා නම් පින්නතුනේ එය අපේ සිත කිලුටු කරන පාප ධර්මයක් හැටියට තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඊළඟට මායාව. අපි රැවටෙනවා. ඇත්ත ඇත සැටියෙන් දකින්නේ නැහැ.
අර ඒ දවස්වල මට මතකයි ලංකාවේ ඔය බෝධියක පිළිමයක් මතුවෙලා කියලා මිනිස්සු සීසීකට ගියා. රැවටෙනවා. ලාභ සත්කාර බලාපොරොත්තුෙන් ගිහිල්ලා බෝධියට වඳින්න පටන් ගත්ත. අන්තිමට රාජ්‍ය අනුග්‍රහය ඒ මේ ප්‍රදේශයට දාලා පාරවල් හිටන් මේ පාරවල් ගොඩක් ප්‍රශංසනය කරන එකලා මිනිස්සු දහස් ගණනින් ගිහිල්ලා අර මායාවකට රැවටිලා. ඉතින් මෙතනින් කල්පනා කරන්න ඕනේ පින්නතුනි අපි රැවටෙන්නට නරකයි. මේ සත්‍ය ධර්මයේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ මේක අනුගමනය කරන්න. ඒ නිසා මායාවන් වලට යම් කිසි කෙනෙක් රැවටෙනවා නම් පින්නතුනි අපේ සිත අනිවාර්යයෙන්ම කිලුටු භාවයටපත් වෙනවා. ඊළඟට පින්නතුනි තම්බය කියලා බුදුරජාණන් වහන්සේ මෙතනින් අදහස් කළේ මානෙන් නිදමුණු ගතිය. මේ පින්නතුන් සමාජයේ ජීවත් වෙනකොට මේ පින්නතුන් දැකලා ඇති. උදේට හම්බුනාම ආයිබෝවන් කියන්නේ නැහැ, good morning කියන්නේ නැහැ. මානෙ ඇති කර ගන්නවා. එක්ක තමන් උගත් නිසා, එක්ක තමන් දේශපාලනඥයෙක් නිසා, එහෙම නැත්නම් තමන් උසස් කුලයක ඉපදුණු හින්දා, එහෙම නැත්නම් තමන් උසස් නිලධරයක් දරනවා කියලා මානෙ උපදවගෙන ජීවත් වෙනවා නම් ඒ මිනිස්යාගෙත් ඒ අයගෙත් සිත කිලුටු භාවයටපත් වෙච්ච ස්වරූපය තමයි පෙන්වුම් කරන්නේ. ඊළඟට සාරම්භය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. තවත් කරුණක් පින්නතුනි එකට එක කිරීම. එහා ගෙදරට වාහනයක් ගත්තොත් මෙහා ගෙදරටත් වාහනයක් ගත්තා. අන්න ඒ වගේ. එහා ගෙදර එක්කෙනා ඩ්‍රයිවිං ටෙස්ට් එක පාස් වුණොත් මමත් පාස් වෙන්න ඕන කියලා වාහනයකුත් නැහැ. එහෙම කරන අවස්ථාත් අපි දැකලා තියෙනවා. තම්බය සිත කෙල්ටු කරන පාප ධර්මය. මානය මේ පින්නතුන් දන්නවා මානය. ජාතිය ආගම කුලය නිසා මානය උද්දච්චකම උඩඟුකම ඇති කරගෙන මිනිස්සු සමාජයේ ජීවත් වෙනවා නම් පින්නතුනි ඒකත් සිත කෙල්ටු කරන පාප ධර්මයක් හැටියට තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. තව එකක් තියෙනවා අභිමානය. ඒකත් ඒ විදිහම සිත කෙල්ටු කරන පාප ධර්මයක්. කිසියම් හේතුවක් නැතුව ඔහේ අභිමානය ඇති කරලා තියෙනවා. මම අහවල් කොලෙජ් එකේ ඉගෙන ගත්තේ. මම කිසි කෙනෙකුට යටත් වෙන්නේ නැහැ. ඔය කියන විදිහට මිනිස්සු ජීවත් වෙනවා. අභිමානය ඇති කර ගන්නවා. ඊළඟට මදය පින්නතුනි. මදය කියලා කියන්නේ ජාතියෙන් මත් වෙනවා. මම සිංහල, මම මුස්ලිම්, මම හින්දු, මම අහවලා කියලා තමන්ගේ සිත තුළ මානය ඇති කර ගන්නවා. මදය ජාතියෙන් මත් වෙනවා. අපට කරන්න කවුද ඉන්නේ? අපි නෙමේ ලෝකයේ ඉන්න බලවත්ම මිනිස්සු කියලා ඒ විදිහට මදය ඇති කරගෙන පින්නතුනි සිත කිලුටු කර ගන්න අවස්ථා තියෙනවා. ඊට පස්සේ ඊළඟ කාරණේ තමයි වැදගත්ම දේ කාරණේ ප්‍රමාදය. ප්‍රමාදය හැම දෙයකටම ප්‍රමාදය. ප්‍රමාදය ඇති කරගන්නවා පින්නතුනි පස්කම් සැපෙහි ඇලී ගැලී වෙලී ඉඳලා මේ සිත අපිරිසිදු කරගන්නවා. සිත කෙලස ගන්නවා. බුද්ධ ධම්ම සංඝ කියන තෙරුවන් කෙරෙහි කිසිම පැහැදීමක් නැතුව පින්දහම් සිද්ධ කරගන්නේ නැතුව ඔහේ නිකන් අර දර ලීයක් වගේ ජීවත් වෙනවා නම් අපි ප්‍රමාදය තුලින් අපේ සිත කිල්ටු කර ගැනීම තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. දැන් මේ පින්නතුන් දන්නවා ඉන්දියාවේ තියෙන අවුරුදු 10කට යන ෆෙස්ටිවල් එකක් පින්නතුන්. ඒකට කියනවා මට දැන් හරියටම නම මතක නැහැ. කුම්භ මේලා. මේ කුම්භ මේලා කියන ෆෙස්ටිවල් එක එන්නේ අවුරුදු 10කට සැරයක්. මේ බමුණෝ එක එක ආගම් වල කට්ටිය පින්නතුනි මේ ගඟට ගිහිල්ලා හිමිදිරි උදේ පාන්දර නිර්වස්ත්‍රයෙන් නානවා. ඒකට මං හිතන්නේ කෝටි ගාණක් එක්කාස් වෙනවා නිර්වස්ත්‍රයෙන් ඔය ගඟට පැනලා නානවා. පවුසෝද ගන්න. පවුසෝද ගන්න පුළුවන් ද පින්නතුනේ ගඟකට බහැලා නාන. එහෙම බෑ. අපි කරන ලද කුසල අකුසල ධර්මයන් අපගේ සෙවණැල්ල වගේ ඉදිරියට එනවා කියලා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඉතින් ඒ නිසා මේ වත්ත සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සුන්දරික භාරද්වාජ බමුණට. මේ ධර්මයේ අවසානයේදී සුන්දරික භාරද්වාජ බමුණ බුදුරජාණන් වහන්සේට කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ මාගේ දෙනෙත් ඇරියා. වසා තිබූ දෙයක් විවෘත කර පෙන්වා වගේ මට දැන් මේ පේනවා මේ සිත කිල්ටු කරන පාප ධර්මය.
මේ පාප ධර්මයන්ගෙන් මිදෙන්න මම අද පටන් කල්පනා කරනවා ස්වාමීනි. ඔබ වහන්සේගේ ධර්මය මට හොඳටම තේරුණා කියලා අවසානයේදී සුන්දරික භාරද්වාජ බමුණා බුදුරජාණන් වහන්සේගේ අපේ බුද්ධ ශාසනයේ පැවිදි වෙලා රහත් මඟ ලබන්නට තරම් පුණ්‍යවන්ත වෙනවා. ඒ නිසා පින්වතුනි බුදුරජාණන් වහන්සේ වත්ත සූත්‍රය ආශ්‍රය කොටගෙන මේ දේශනා කොට වදාළ අතිශය වටිනා ධර්ම කරුණු ටික මේ පින්නතුන් හිතේ දැඩි කර ගන්නට අලුත් අවුරුද්දක් ලබන මේ වෙලාවේදී අලුත් අවුරුද්දේ හෝ වේවා මේ මාගේ සිත අපිරිසිදු කරගන්නේ නැතුව ජීවත් වෙනවා කියන හැඟීම අදිෂ්ඨානය මේ පින්නතුන් තමන්ගේ සිත තුළ තැන්පත් කර ගන්න. ඔබ සෑම සියලු දෙනාටම තෙරුවන් සරණයි. ආයිබෝවන්. මම අද කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ දහම් පාසල් අධ්‍යාපනයේ පසුබිම ආරම්භය හා ව්‍යාප්තිය ගැනයි. අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ විසින් ශ්‍රී බුද්ධ වර්ෂ 236 දී බුද්ධ ශාසනය ස්ථාපනය කිරීම ශ්‍රී ලංකාවේ ඉතිහාසයෙහි විශිෂ්ටතම සංසිද්ධියයි. මහින්දාගමනය මෙරට ආගමික, සමාජික හා සංස්කෘතික ක්ෂේත්‍රයන්හි පමණක් නොව අධ්‍යාපන ක්ෂේත්‍රයේද මහත් වෙනසකට හේතු වේ. අනුරාධපුර මහමෙවුනා උයනෙහි මිහිඳු මහරහතන් වහන්සේගේ පුරෝගාමීත්වයෙන් ආරම්භ කරන ලද මහා විහාරය ලක්දිව ප්‍රථම විහාරස්ථානය මෙන්ම ප්‍රථම අධ්‍යාපන මධ්‍යස්ථානයද වශයෙන් හැඳින්විය හැක. සියවස් කිහිපයක් ඇතුළත මහා විහාර අන්තර්ජාතික කීර්තියකට පාත්‍ර වූ අධ්‍යාපන ආයතනයක් බවට පත් වූ ආකාරය බුද්ධඝෝෂ බුද්ධත්ත, ධම්මපාල ආදී ಭಾರತೀಯ භික්ෂුන් වහන්සේලා මහා විහාරයේ අධ්‍යාපනය ලැබීමෙන් සනාථ වේ. බුදුදහම පිළිබඳව ශ්‍රී ලාංකිකයන් තුළ පැවති ප්‍රබෝධයත් රාජ්‍යානුග්‍රහයත් නිසා බුදු සසුන ශීඝ්‍රයෙන් පැතිර යාමත් සමග දිවයින පුරා විහාරස්ථානයේදී වූ ආකාරය ඓතිහාසික මූලාශ්‍රයන්ගෙන් සනාථ වේ. සෑම ගමකම පාහේ පන්සලක් ආරම්භ වූ අතර එය ගමේ අධ්‍යාපන මධ්‍යස්ථානයද විය. ධර්ම විනය, ප්‍රාවීණ භාෂා ශාස්ත්‍ර පමණක් නොව වෛද්‍ය ශාස්ත්‍රය, ජ්‍යොතිෂය, ගෘහ නිර්මාණ ශිල්පය, චිත්‍රමූර්ති, කැටයම් ආදී කලා ශිල්පද මෙම අධ්‍යාපන ආයතනයන්හි උගන්වනු ලැබිණි. දිවයිනපුර ව්‍යාප්තව පැවති දහස් සංඛ්‍යාන මෙම අධ්‍යාපන ආයතන අතුරෙන් ඇතැම් ඒවා උසස් අධ්‍යාපනය ලබා දෙන ආයතන බවට පත් වූ අතර ඒවා පසු කාලයෙහි පිරිවෙන් නමින් ප්‍රකට විය. 16 වන සියවසේදී පෘතුගීසින් ලංකාවට පැමිණෙන අවස්ථාව වන විට නූතන විශ්වවිද්‍යාලයන්ට සමාන පිරිවෙන් 6ක් දිවයිනේ විවිධ ප්‍රදේශවල පැවති බව සංදේශ සාහිත්‍යයෙන් හෙළිවේ. සියවස් 23කට අධික මෙරට බෞද්ධ අධ්‍යාපනය ඉතිහාසයේ විවිධ යුගන්වලදී රටේ පැවති දේශපාලන, ආර්ථික හා සමාජ වාතාවරණයන්හි බලපෑමට බෞද්ධ අධ්‍යාපන ආයතනද ගොදුරු විය. එහෙයින් වැටීම නැගීම මැද ඒවා ක්‍රියාත්මක විය. සීතාවක රාජසිංහ, දොන්ජුවන් ධර්මපාල වැනි රජුන්ගේ පාලන කාලවලදී හා පෘතුගීසි, ලන්දේසි යුගවලදී විහාරස්ථානයන්ට හා මහා සංඝයා වහන්සේලාටද එල්ල වූ තර්ජන නිසා බෞද්ධ අධ්‍යාපනය පමණක් නොව බුදු සසුනද පරිහානියට පත්විය. වැලිවිට සරණංකර සංඝරජ මාහිමි 15 වන අවධිය වන විට උපසම්පදා භික්ෂු නමක් නොමැති තත්වයට මෙරට සංඝ සමාජය පත්ව තිබීමෙන්ම එම ඛේදජනක පරිහානියේ ස්වරූපය අවබෝධ කරගත හැකිය. සරණංකර සාමණේර හිමියෝ කීර්ති රාජසිංහ රජතුමාගේ පූර්ණානුග්‍රහය ඇතිව සියම් රටින් උපසම්පදා භික්ෂුන් වහන්සේලා වැඩම කරවා 1753 දී නැවත උපසම්පදා විනය කර්මය ඇති කිරීම ශාසනික හා ධර්ම ශාස්ත්‍රීය ප්‍රබෝධයටද හේතු වේ. පරම ධම්මවේදී ශාස්ත්‍ර ශාලාවේ අධ්‍යාපන ලැබූ පූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල නාහිමිපාණන් විසින් 1873 දී විද්‍යෝදය පිරිවෙනද පූජ්‍ය රත්මලානේ ශ්‍රී ධම්මාලෝක නාහිමිපාණන් විසින් 1875 දී විද්‍යාලංකාර පිරිවෙනද ආරම්භ කරන ලදී. පෘතුගීසි, ලන්දිස් යුගයන්හිදී බෞද්ධ අධ්‍යාපනයට එල්ල වූ තර්ජන නිසා පන්සල කේන්ද්‍ර කරගත් අධ්‍යාපන අඩපණව පැවති අතර
1815 ශ්‍රී ලංකාව බ්‍රිතාන්‍ය යටතේ විජිතයක් බවට පත්වීම නිසා එම අධ්‍යාපනය මුළුමනින්ම විනාශ විය. පූජ්‍ය ශ්‍රී කඩුවේ ශ්‍රී සුමංගල නාහිමි, පූජ්‍ය රත්මලානේ ශ්‍රී ධර්මාරාජ නාහිමි, පූජ්‍ය වස්කඩුවේ ශ්‍රී සුබෝධි නාහිමි, පූජ්‍ය වැලිගම ශ්‍රී සුමංගල නාහිමි, පූජ්‍ය මිගෙට්ටුවත්තේ ගුණාන්ද නාහිමි ආදි සංඝ පිතෘන් වහන්සේලා හා ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමා, ශ්‍රීමත් වලිසිංහ හරිචන්ද්‍ර ආදී බෞද්ධ ප්‍රභූනි බ්‍රිතාන්‍ය ආධිපත්‍යය යටතේ බෞද්ධයන්ව සිදු වූ අසාධාරණයන්ට එරෙහිව ක්‍රියා කරමින් බෞද්ධයන්ව අවදි කළහ. ඇමරිකන් ජාතික සෙන්පති හෙන්රි සී ලෝල්කර්තුමාගේ ලංකා ගමනය මෙරට බෞද්ධ පුරුදයට මහත් පිටුවහලක් විය. කොළඹ ආනන්ද සහ නාලන්ද, මහනුවර ධර්මරාජ ගාල්ලේ, මහින්ද ආදී විදුහල් ඕල්කත්තුමා මෙරට බෞද්ධ අධ්‍යාපනය උදෙසා සිදු කළ සේවාව සංකේතවත් කරයි. බෞද්ධ අධ්‍යාපනයේ උන්නතිය උදෙසා ඕල්කත්තුමාට කළ තවත් මහඟු මෙහෙයක් නම් බුදුදහම ඉගැන්වීමේ අරමුණින් ඉරිදා බෞද්ධ පාඨශාලා ආරම්භ කිරීමය. ඕල්කත්තුමාගේ සංකල්පයට අනුව 1895 අගෝස්තු 3 වැනි දින ගාල්ල වැලිවත්තේ විජයානන්ද විහාරස්ථානයෙහි පූජ්‍ය ඇහැලේපොළ ජිනෝර ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙන් ආරම්භ කරන ලදී. වසර 110ක දහම් පාසල් අධ්‍යාපනය ඉතිහාසය දෙස බලන කල රාජ්‍ය අනුග්‍රහය ලැබීමෙන් පසු දහම් පාසල් අධ්‍යාපනයේ ශීඝ්‍ර වර්ධනයක් සිදු වී ඇත. 1982 දී දහම් පාසල් සිසුන්ට පෙළපොත් ලබා දෙන අවස්ථාවේදී 6 ලක්ෂයකට සීමා වූ ශිෂ්‍ය සංඛ්‍යාව 22 ලක්ෂයක් ඉක්මවා තිබීමෙන් හා 6000ක් වූ දහම් පාසල් සංඛ්‍යාව 10,000කට ආසන්න තත්ත්වයකට වර්ධනය වීම ඒ බව සනාථ වේ. මෙතුමන්ලාගේ උත්සාහයෙන් වැඩි දියුණු කිරීමෙන් අද අපි මෙන් විදේශ රටක දහම් අධ්‍යාපනය ලබමින් රටේ හොඳ බෞද්ධ පුද්ගලයන් වෙමු. හීතුරු අතුල දස්සන දහම් පාසලේ ඉගෙනුම ලබන මම ඉලීෂා බණ්ඩාර. ඔබ සැමට තෙරුවන් සරණයි. Everyone, my name is Janya Rajakarna. I'm a student at the London Buddhist Vihara. Today I will recite life. All beings tremble before danger. All fear death. When a man considers this, he does not kill or cause to kill. All beings fear before danger. Life is dear to all. When a man considers this, he does not kill or cause to kill. He who for the sake of happiness hurt others who also want happiness shall not hereafter find happiness. He who for the sake of happiness does not hurt others who also wants happiness shall hereafter find happiness. Never speak harsh words, for once spoken, they may return to you. Angry words are painful, they may be blows for blows. If you can be in silent quietness like a broken gong that is silent, you have reached the peace of nirvana, and your anger is peace. May the next year bring you peace, happiness. ගෞතම මුනිදුන්ට බුද්ධත්වයේ ලබා ගැනීමට සෙවණ දුන් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ සිසිලසින් ලක්දිව නැහැවී ගිය උතුම් උඳුවප් පොහෝ දින දහම් කිරණ වැඩසටහනෙන් සමුගන්නටයි මේ සූදානම. දහම් කරුණු වලින් අපගේ වැඩසටහන පෝෂණය කරන සීලම ස්වාමින් වහන්සේලාටත් දහම් පාසල් ගුරු බෞතුන්ටත් දෙමාපියන්ටත් සීලම දූ දරුවන්ටත් විශේෂ ස්තුතිය පිරිනමන අතරම අපගේ වැඩසටහන නිරන්තරයෙන් පෝෂණය කිරීමට දායක වන දැනට අසනීප තත්ත්වයේ පසුවන පූජ්‍ය දේදුණුපිටිය උපනන්ද ස්වාමින් වහන්සේට ත්‍රිවිධ රත්නයේ බලයෙන් එක්පන් සුවය ප්‍රාර්ථනා කරනවා. එළඹෙන 2021 වසරේ මුල්ම පසළොස්වක පොහෝ දිනය වන දුරුතුපුර පසළොස්වක පොහෝ දිනදී ඔබ හමුවන බලාපොරොත්තුවෙන් කිරණ ටීවී ගෙනා දහම් කිරණ විශේෂ පෝදින විකාශයෙන් අපි සමුගන්නවා. උත්තරීතර උඳුවප් පොහොය දිනයේ පටන් අපද ජීවිතයේ එක් වරදක් හෝ නිවැරදි කරමින් ප්‍රතිපත්ති පූජාවන් වල යෙදීමට අදිටන් කරගනිමු. තෙරුවන් සරණයි.
Thank you.